අපිට රිලේෂන්ෂිප් එකක් ඕනි වෙන්නේ සතුටෙන් ඉන්න වෙලාවට සතුටු වෙන්න විතරක්මද? මට අනුව නම් මනුස්සයෙකුට රිලේෂන්ෂිප් එකක් එහෙමත් නැත්නම් තමන්ව තේරුම් ගන්න පුළුවන් ගැඹුරු බැඳීමක් ඕනි වෙන්නේ. තමන් වැටෙන වෙලාවට නැගිට්ටවන්න, තරහ ගියපු වෙලාවට සනසවන්න, දුකක් දැනුනම කියලා හිත නිදහස් කරගන්න, ඇටෙන්ෂන් ඕනි වුණාම ඇටෙන්ෂන් ගන්න, හුරතල් වෙන්න ඕනි වුණාම හුරතල් වෙන්න, ප්‍රශ්නයක් වුණාම උත්තරයක් හොයාගන්න, අඬන්න හිතුනොත් තුරුල් වෙලා අඬන්න, කෙටියෙන්ම කිව්වොත් මේ අමාරු ජීවිතේට හයියක් වෙන්න. අපිට රිලේෂන්ෂිප් එකක් ඕනි වෙන්නේ දුක සතුට වගේම ජීවිතෙත් බෙදා ගන්න.